Hello guys, we are with the question set number 27, and here also this is what is the number of students studying in class 11A. The second one this is find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. Number of data records, that means they ask the number of data record. And the third one this is what is the number of students appearing in the subject of science in the second term examination out of the students studying in all classes in grade 11. And the fourth one this is find the following details of 11A class students who scored more than 60 marks in mathematics in the second term examination. And the first one this is admission number and the first name, last name, mark and the date of examination. And the last one this is find the number of students in class 11A who scored more than 60 marks in the science subject in the second term examination. So in here also we want to create some queries to judge these all questions. Now let's do it. මේකෙදි වගේ ෆස්ට් ක්වෙස්චන් එකේදී number of students ලා ගානක් හොයන්න කියලා. ඒ කියන්නේ 11A එකේ ඉන්න students ලා ගාන මොකක්ද කියන එක තමයි මේකෙන් අහලා තියෙන්නේ. එතකොට මේකෙදි අපිට query එක ලියන්න ඕනේ. මේකෙදි count එකක් තමයි අපිට හොයාගන්න ඕනේ. එතකොට මේකෙදි අපි මෙන්න මේ කලින් query එක අපි අයින් කරගමු. මේකෙදි අපි count එක දුන්නොත් මෙන්න මේ විදිහට පොඩි query එකක් තමයි මේකේ තියෙන්නේ. සිලෙක්ට් කරන අපි කවුන්ට් එක කොතනින්ද ස්ටුඩන්ට් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක කියන්නේ ඉන්ඩෙක්ස් නම්බර් වලින් තමයි ඒ අදාළ ස්ටුඩන්ට්ලා ඒ කියන්නේ කී දෙනෙක් ඉන්නවද 40ක් ඉන්නවනේ 40ම ඒ 1 2 3 4 කියන එක වල තියෙන. ඒතර අපි ඒක ගන්නවා ස්ටුඩන්ට් කවුන්ටින් 11A කියලා මාතෘකාවක් අපි ලියනවා. ඊට පස්සේ from කියලා දානවා ස්ටුඩන්ට් කියලා ටේබල් එකෙන් තමයි ගන්නෙ. ව්‍යා කියලා දාලා ස්ටුඩන්ට් එකේ ක්ලාස් නේම් එක. ඊට පස්සේ ක්ලාස් නේම් එක අපි ගන්නවා in කියලා දාලා select class id. ඊට පස්සේ from class කියන ටේබල් එකේ ඊට පස්සේ ව්‍යා කියලා දාලා ක්ලාස් එකේ ක්ලාස් නේම කියලා දීලා තිබ්බා 11A කියලා. ඒතර අපි ඒක තමයි ගන්න. ඒතර අපි ඒක එක්සිකියුට් කරගත්තම 4 කියලා එනවා. ඒ කියන්නේ 4 දෙනා ඉන්නේ මෙන්න මේ ක්ලාස් එකේදී. ඒ කියන්නේ 11A කියන ක්ලාස් එකේදී ඉන්න ස්ටුඩන්ට්ස්ලා 4 දෙනා කියන එක තමයි මෙතනදී අපිට දීලා තියෙන්නේ. ඒතර සෙකන්ඩ් එකේදී යාලා අහනවා කවුන්ට් එකක් හොයන්න කියලා. ඒ කියන්නේ මේකෙදී ඒතර ලකුණු 40 94 ඕල් සබ්ජෙක්ට් වලදී ෆස්ට් ටර්ම් එකේදී ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස්ලා ගාන හොයන්න කියලා තමයි මෙතනදී කියන්නේ. කලින් කෝර එක අපි අයින් කරගමු. ඒක අයින් කරලා අපි දැන් මේකෙදි ගානක් හොයන්න ඕනේ. ඉතින් මේකෙදි කවුන්ට් එකක් තමයි අපිට හොයන්න ඕනේ. ඒතර මේ විදිහට තමයි අපිට ඒක දාන්න පුළුවන්. එතකොට මේ යාළ දෙයට තිබ්බ කන්ඩිෂන් එක අපි අන්තිමට දෙනවා. ඒ කියන්නේ මේකෙත් කවුන්ට් එකක් දෙනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ ස්ටුඩන්ට් ඉංග්‍රීසි නම්බර් එක. ඒතර මේකේ number of records කියලා අපි දෙනවා. ඒතර මේකෙදි අපි from කියලා දාලා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ ඒක එන්නේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකෙන් ව්‍යා කියලා දාලා අපි එක්සෑම් ටර්ම් ID එක ගන්න. ඊට පස්සේ ඒක තියෙන්නේ in කියලා දාලා සිලෙක්ට් කරනවා එක්සෑම් එකේ. ඒ කියන්නේ ටර්ම් ID එක අපි ගන්න ඕන නිසා ටර්ම් ID එක එන්නේ මෙන්න මේකෙදී අපි ගත්තම එක්සෑම් ටර්ම් එක කියන්නේ අපි ඒක කියලා ගත්තා පස්සේ ඒක තමයි ටර්ම් ID එක තියෙන්නේ. ඒතකොට ඒකෙදී අපි ගන්න ඕනේ මෙතනට ඕන අපිට දාන්න පුළුවන් එක්සෑම් ටර්ම් එක. ඒ කියන්නේ එක්සෑම් ටර්ම් එකේ නම ටර්ම් ID එක තියෙන්නේ කියලා. ඊට ඒක අපි මෙතනින් දාගෙන from exam term ව්‍යා එක්සෑම් ටර්ම් එකේදී මෙතනදී යාලා දෙනවා ෆස්ට් ටර්ම් කියලා. එතන අපි ටර්ම් නේම් එක විතර ෆස්ට් ටර්ම් එක දාගන්නවා. ඊළඟට යාලා දීලා තිබ්බ කන්ඩිෂන් එක අපි දෙනවා මාක් එක වෙන්න ඕනේ කියලා between 40 and 90 කියලා. එතන අපි මේකත් එක්සිකියුට් කරගත්තම මෙන්න මේ 19 දෙනෙක් ඉන්නවා කියලා කියනවා. ෆස්ට් ටර්ම් එකේදී ඔක්කොම සබ්ජෙක්ට් වලදී ලකුණු 40 94 ගත්ත. තර්ඩ් එකේදී යාලා තියෙනවා grade 11 එකේදී සයින්ස් කියන සබ්ජෙක්ට් එකට පෙනී සිටපු ඒ වගේ සෙකන්ඩ් ටර්ම් එකේදී ඊටපස්සේ ස්ටුඩන්ට්ස්ලා ගාන කීයද කියලා. ඒ කියන්නේ මේකෙදිත් ඒ ගානක් තමයි හොයන්න ඕනේ. ඒ කියන්නේ අපිට කවුන්ට් එකක් තමයි මේකෙදිත් අපිට හොයාගන්න ඕනේ. මේ කලින් කෝරි එක අපි අයින් කළා. ඉතින් මේක දාගම මෙන්න මේ විදිහට ඒ කවුන්ට් එකක් ගන්න ඕනේ. ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ ස්ටුඩන්ට් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක. ඊට පස්සේ මේක number of record in science කියන. එතකොට සෙකන්ඩ් ටර්ම් එකේදී අපි ටික යටින් දාලා තියෙන. ඒ කියන්නේ form එක අපි අරන් තියෙන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන එකේ ව්‍යා කියලා දාලා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එක එක්සෑම් ටර්ම් ID එක ගන්න. ඊට පස්සේ in එක දාලා ටර්ම් ID එක එන්නේ කොහෙන්ද එක්සෑම් ටර්ම් එකේ. ඊට පස්සේ ව්‍යා කියලා දාලා එක්සෑම් ටර්ම් එකේ ඉන්නේ ටර්ම් නේම් එක යාලා දීලා තිබ්බ කන්ඩිෂන් එක සෙකන්ඩ් ටර්ම්. ඊළඟට and කියලා දාලා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් ID in කියලා දාලා සබ්ජෙක්ට් ID එක කියන්නේ සබ්ජෙක්ට් එක එන්න ඕනේ. සබ්ජෙක්ට් කියන ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක ඒකත් එන්න ඕනේ සබ්ජෙක්ට්. ඊට පස්සේ ව්‍යා කියලා දාලා එයාලා දීලා තිබ්බ අනිත් කන්ඩිෂන් එක. එතන සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් නේම් එක වෙන්න ඕනේ සයන්ස්. එතන දැන් අපි මේකත් එක්සිකියුට් කරගත්තම මෙන්න මේ 8 දෙනෙක් ඉන්නවා කියන එක තමයි මේකෙදී පෙන්වන්නේ. ෆෝර්ත් එකේදී යාලා තියෙනවා 11A කියන ක්ලාස් එකේදී ස්ටුඩන්ට්ස් ලගේ මැත්ස් වලට ලකුණු 60ට වැඩි ගත්ත ස්ටුඩන්ට්ස් ලගේ මෙන්න මේ ඩීටේල්ස් ඕනේ කියලා. ඒ කියන්නේ ඇඩ්මිෂන් නම්බර් එක, ෆස්ට් නේම්, ලාස්ට් නේම්, මාක් එක, ඒ වගේම date of examination කියන එක තමයි යාලා එකෙන් ඉල්ලලා තියෙන. මේක වෙනස් කරගමු. ඒකෙදී අපිට දෙන්න දින කන්ඩිෂන් ටික පොඩ්ඩක් තියෙනවා. එතන මේකෙදී අපිට අර මුලින් විදිහට
ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික ඕනේ ඉඳලා ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නෝ ෆස්ට් නේම් ලාස්ට් නේම් ඒ වගේම යාගේ මාර්ක් එක එක්සෑම් ඩේට් ටික view කරන්න කියලා අපිට දෙන්නවා. එන්නේ ෆිල්ටර් කරගන්න අපිට ඕන ටික. ඊට පස්සේ අපි ස්ටුඩන්ට් කියන ටේබල් එක ගන්නවා. ඊට පස්සේ ඒකට ඉන ජොයින් කරනවා ක්ලාස් එක. ඊට පස්සේ ස්ටුඩන්ට් එක්සෑම් මාර්ක් රෙකෝඩ් එක ඊට පස්සේ එක්සෑම් ටර්ම් එක ඊට පස්සේ සබ්ජෙක්ට් එක යන්නේ ටික පිළිවෙලට අපි දාගන්නවා. ඒක අපිට ඕන විදිහට අපිට යූස් කරන්න ඕන. ඊට පස්සේ යාලා දෙන්න කන්ඩිෂන් ටික මෙන්න මෙතනින් අපි දෙනවා. මුලින්ම අපි ගන්නවා 11A කියන ක්ලාස් එක කියන්නේ ක්ලාස් නේම් එක ක්ලාස් එකෙන් ගන්නවා. ඊට සබ්ජෙක්ට් එක යාලා කියන ඒ අපි ඇන්ඩයක් දාලා සබ්ජෙක්ට් නේම් එක මැච් වෙන්න ඕනේ. ඒකත් අපි දාගන්නවා. ඊට පස්සේ ඇන්ඩ් කියලා දාලා ආයෙ යාලා කියන මාර්ක් එක 60ට වැඩි වෙන්න ඕනේ කියලා. එතකොට මේකෙදි අපිට මෙන්න මේ විදිහට දාගන්න පුළුවන් ස්ටුඩන්ට් එක්සෑම් මාර්ක් රෙකෝඩ් එකේ මාර්ක් එක වෙන්න ඕනේ 60ට වැඩි. එතකොට මේ විදිහට අපිට ඒක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ යාලා දීලා තිබ්බ කන්ඩිෂන් එක අපි ආයෙ ඇන්ඩ් කියලා දාලා ඩේට් ගන්න පුළුවන් එක්සෑම් ටර්ම් එකේ ටර්ම් නේම් එක සෙකන්ඩ් ටර්ම් කියලා. අපි එකක් දාගෙන මේ විදිහට එක්සිකියුට් කරගත්තම ඒකේ දෙනවා දෙන්නෙක්ගේ ඩීටේල්ස් මෙන්න මේ කියන 60ට වැඩි වෙන්නේ කියන්නේ මැත් වලට ඒ වගේ සෙකන්ඩ් ටර්ම් එකේදී ඒ වගේම 11A කියන ක්ලාස් එකේදී ඉන්න ස්ටුඩන්ට් ලගේ ඒ කියන්නේ ඇමන්ද මොසස් කියන කෙනාගේ ඩිලාන් විජේවර්ධන කියන කෙනාගේ තමා ඒ ස්ටුඩන්ට්ස්ලා දෙන්නගේ තමා මෙන්න මේ 60ට වැඩි ලකුණු තියෙන දෙන්නෙක් විදිහට අපිට view වෙන්නේ. මේක තමයි chance එක. ඒතර ලාස්ට් එකේදී එයාලා අහලා තිබ්බා 11A කියන ස්ටුඩන්ට්ස් ලගේ ලකුණු 60ට වඩා සයන්ස් වල ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස්ලා ගාන හොයන්න කියලා. ඒ කියන්නේ කී දෙනෙක් ඉන්නවද කියලා. ඒ වගේම සෙකන්ඩ් ටර්ම් කියන එක්සැමිනේෂන් ඒ ටර්ම් එකේදී කියන එකත් එයාලා දීලා තිබ්බ කන්ඩිෂන් එකක් විදිහට අපි මේක වෙනස් කරගමු. මේ විදිහට කවුන්ට් එකක් අපි ගන්නවා ස්ටුඩන්ට් එක්සෑම් මාර්ක් රෙකෝඩ් එකේ. අපි අර කලින් විදිහට ස්ටුඩන්ට් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්නවා. එතන අපි මාතෘකාව විදිහට දීලා තියෙනවා number of records scored more than 16 science කියලා. ඊට පස්සේ ඒකත් ගන්නවා අපි ස්ටුඩන්ට් කියන ටේබල් එකේ. ඊට පස්සේ අපි ඒකට ජොයින් කරගන්නවා. ඒ කියන්නේ ඉනර් ජොයින් යූස් කරලා ක්ලාස් එක. ඊට පස්සේ ස්ටුඩන්ට් එක්සෑම් මාර්ක් රෙකෝඩ් එක. ඊට පස්සේ එක්සෑම් ටර්ම් එක. ඊට පස්සේ සබ්ජෙක්ට් එක. අපි ඒ ටික වෙන වෙනම ජොයින් කරගන්නවා. ඊට පස්සේ එයාලා දීලා තිබ්බ කන්ඩිෂන් එකට තමයි යන්නේ. ඒ කියන්නේ කන්ඩිෂන් එක මොකද්ද? 11A වෙන්න ඕනේ. මැත්ස් වෙන්න ඕනේ. ඒ වගේම 60ට වැඩි වෙන්න. ඒ කියන්නේ කලින් query එකම තමයි මෙතනද use වෙන්නේ. හැබැයි මෙතනද අපි එයාලා කියනවා second term එකේදී වෙන්න ඕනේ කියලා එක. එතකොට කලින් ගා second term ඒකත් අපි විදිහට දාගෙන ඒ කියන්නේ කලින් කන්ඩිෂන් ටිකම තමයි එන්නේ. හැබැයි මේකෙදී වෙනස වෙන්නේ ඉන්න ගාන තමයි හොයන්න කියන්නේ. එතන මේකේ දෙන්නයි නේ කලින් එකේදී මෙන්න මේ තියෙන ආන්සර් එක තමයි එන්නේ. හැබැයි මේකේ දෙන්නේ මෙන්න මේ එතනදී හැමන්දයි දිලාන් කියන දෙන්නයි ඉන්නේ. ඒතර දෙක කියන ආන්සර් එක තමයි අපිට මේකේ තියෙන්න ඕනේ. එතන මේක අපි එක්සිකියුට් කරගත්තම ඔන්න ඔයාලට පේනවා දෙන්නෙක් ඉන්නවා කියලා. කියන්නේ කිව්ව රෙකෝඩ් එක හරිය. කියන්නේ කලින් එකේ දුන්නා මෙන්න මේ දෙන්න තමයි ඉන්නේ. ඒතර මේකේදී අහන්නේ ඒ ඉන්න ස්ටුඩන්ට්ස්ලා ගාන කීයද කියලා. පළවෙනි එකේදී ස්ටුඩන්ට්ස්ලාගේ ඔක්කොම ඩීටේල්ස් ටික දුන්නා. මේකේදී ඒ ඉන්න ගාන අපිට 2යි කියලා දෙනවා. එතන මේ විදිහට තමයි මේ query එක අපි හදාගන්න. එතන මේ question ටිකට අපි answer හොයාගත්තා. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද අපි මේ answer ටික හොයාගන්න කියලා. ඉතින් මේ විදිහම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.